පැමිණීම සටහන් කර ගැනීම සඳහා නම තනතුර සඳහන් කරන්න. මම ඉන්දිකා විජේගුණවර්ධන අතිරේක ලේකම් ආරක්ෂක අමාත්‍යාංශයේ පාර්ලිමේන්තු කටයුතු හා ප්‍රතිපත්ති. මම ගාමිණී මහගමගේ අතිරේක ලේකම් පරිපාලන ආරක්ෂක අමාත්‍යාංශය. මම සමන් දිසානායක අතිරේක ලේකම් ආරක්ෂක අමාත්‍යාංශය. මම ඩී.එස්. පද්මසිරි. මම ජයන්ත දිරසිංහ අතිරේක ලේකම් ආරක්ෂක සේවා. මම ජී.එස්.කේ සමර්තුංග ප්‍රධාන ගණකාධිකාරී. මම දීපිකා බුද්දාස ප්‍රධාන මූල නිලධාරී. මම අනුරාධ සිංහ ප්ලෑනින් ඩීජී. මම එල්.ඩී.එස්. කුමාරසිරි ප්‍රධාන මූල නිලධාරී ආපදා කළමනාකරණ. හර්ෂ විතානච්චි ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම් ආරක්ෂක. මම දිනීෂා චන්ද්‍රාදිත්‍ය ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම් ආරක්ෂක අමාත්‍යාංශය. මේජර් ජෙනරල් සුජීව යාපා සේනා විධායක ජාතික ආරක්ෂක විද්‍යාලය. රිය ඇඩ්මිරල් ධම්මික කුමාර වයිස් චාන්සලර් කොතලාල ඩිෆෙන්ස් යුනිවර්සිටි. කේ.ජී. ධර්මතිලක අතිරේක ලේකම් ආපදා කළමනාකරණ. ආශ්‍රී කරුණාවර්ධන අධ්‍යක්ෂ ජෙනරාල් ජාතික ගොනුවල පරීක්ෂණ සංවිධානය. වසන්ත විමලවීර මූල්‍ය අධිකාරී කොතලාල ආරක්ෂක විශ්වවිද්‍යාලය. ප්‍රධාන අභ්‍යන්තර විගණක ශාමලි ෆර්නෑන්ඩු ආරක්ෂක අමාත්‍යාංශය. වයිස් මාර්ෂල් රෝහන් පතිරගේ ඩිරෙක්ටර් DQC. මේජර් ජෙනරල් ධම්මික වෙලගෙදර හමුදා සම්බන්ධතා නිලධාරී ආරක්ෂක අමාත්‍යාංශය. මම කමාන්ඩර් කොලොන්නේ මූලික සම්බන්ධීකාරක එක ආරක්ෂක අමාත්‍යාංශය. හංසනී කෞමදා ගණකාධිකාරී ආහාර ප්‍රසම්පාදන ආරක්ෂක අමාත්‍යාංශය. විමුක්ති පීරිස් ගණකාධිකාරී මූල්‍ය හා සැපයුම් ආරක්ෂක අමාත්‍යාංශය. බ්‍රිගේඩියර් ලොක්රන් පතිරණ අධ්‍යක්ෂ පරිපාලන ආරක්ෂක මණ්ඩල ප්‍රධාන කාර්යාලය. වසන්ති ජයකොඩි ප්‍රධාන අභ්‍යන්තර විගණක ආපදා කළමනාකරණ අංශය. මේජර් ගානියර් සොයිසා ගණකාධිකාරී ආරක්ෂක මණ්ඩල ප්‍රධාන කාර්යාලය. මේජර් ජෙනරල් විශ්‍රාමික සුදන්තරන් සිංහ අධ්‍යක්ෂ ජෙනරාල් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය. ब्रिगेडियर सुदंत फोंसेका अध्यक्ष जातिक शिक्षा बल बालकाय. මම නිලන්ති ප්‍රේමචන්ද්‍ර අතිරේක ලේකම් තාක්ෂණ ආරක්ෂක අමාත්‍යාංශය. මුදල් අමාත්‍යාංශය. කුමාර ප්‍රනාන්දු රාජ්‍ය මුදල් දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය අධ්‍යක්ෂ. ලක්ෂිකා සේනාරත්න අධ්‍යක්ෂ ජාතික අයවැය දෙපාර්තමේන්තුව. මම ඒ.ජී. නිශාන්ත අධ්‍යක්ෂ කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුව. මම මදුෂා ෆොන්සේකා අධ්‍යක්ෂක භාණ්ඩාගාර මෙහෙයුම් දෙපාර්තමේන්තුව. අනුජය ජයවර්ධන අධ්‍යක්ෂ රාජ්‍ය ගිණුම් දෙපාර්තමේන්තුව. මම චම්පිකා පතිරණ අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් කළමනාකරණ විධාන දෙපාර්තමේන්තුව. ආරක්ෂක අමාත්‍යාංශය 2018 වර්ෂයේ ගිණුම්කාරක සභාවට අපි කැඳවලා තිබෙනවා. විශේෂයෙන්ම විමර්ශන කටයුතු විකාශනය වන බැවින් ජාතික ආරක්ෂාවට හෝ කුමන හෝ වැදගත් කරුණු තියෙනවා නම් ඔබතුමාලට අයිතිය තිබෙනවා. ඒ පිළිබඳව මේ ප්‍රකාශ කර නිසිටි කරන්න නැතුව ඉන්න අයිතියක් තිබෙනවා. ලේකම්තුමා මම හිතන්නේ පාර්ලිමේන්තුවේම කාරක සභාවකට සහභාගී වෙනවා මේ හයි පෝස්ට් කමිටි එකට එතුමා සහභාගී වෙන බව දැනුම් දුන්නා. ඒ අනුව විගණකාධිපතිතුමා මුලින්ම කරුණු ඉදිරිපත් කරා. සභාපතිතුමනි ඔබ අතේ තියෙන සාකච්ඡා සටහන අනුව අපි ඉදිරියට ගියොත් මූලික කාරණා විස්තර කිරීම අවශ්‍ය නැහැ. සාමාන්‍ය පොදු කරුණු ගණනාවක් තියෙන්නේ. ඔබගේ කාර්යයන් ඒ වගේම සංවිධාන ව්‍යුහය ඒ වගේම ආරක්ෂා අමාත්‍යාංශ ප්‍රධාන අංශ ඒ පොදු කරුණු වලට අමතරව අපි මේ සාකච්ඡා සටහන පිළිගස්සලා තියෙන්නේ. විශේෂයෙන් කාර්ය මණ්ඩල තොරතුරු ඇරුණාම 2018 අගෝස්තු 10 පැවති ගිණුම්කාර සභාව රැස්වීමේ නිර්දේශ එහෙම නැත්නම් නියෝග ක්‍රියාත්මක කිරීමේ ප්‍රගතිය තමයි ආරම්භ වෙන්නේ. ඊට අමතරව විශේෂයෙන් කියනවා නම් විගණන විමසුම් සඳහා පිළිතුරු සැපයීම සතුටුදායකයි. ඒ වගේම විගණන හා කළමනාකරණ කමිටු රැස්වීමුත් නියමිත පරිදි රැස් වෙලා තියෙනවා. ඒ ගැන පළමුවෙන් සඳහන් කරන්න ඕනේ. මුලින්ම අපි 18 අගෝස්තු 10 පැවති රැස්වීමේදී මූලිකම කාරණේ අපි සැලකිලිට අරන් තියෙන්නේ. අපි අර කාර්ය මණ්ඩල තොරතුරු සම්බන්ධ කාරණේ අපි පසුවට දීර්ඝ කතා කරමු. ඒකේ තියෙන්නේ 96 අංක 22 දරන ගිනි අභි සංශෝධන පනත සම්බන්ධයෙන් අපි නියෝගය වෙලා තිබුණේ කාර්ය සභාවේ
මේ ගැන අප්‍රසාදය පළ කරලා තිබුණා මේ සංශෝධනය නොකිරීම සම්බන්ධව කාර්යසභා නියෝග ක්‍රියාවට නැංවීම නොහැකිවීම හා මන්දගාමී ස්වභාවය ගැන කාර්යසභාවේ අප්‍රසාදය හා නියෝග ක්‍රියාත්මක කිරීම කෙරෙහි සැලකිලිමත් විය යුතු බවට කාර්යසභාව දැනුවත් කළා තියෙනවා. ඒ අදාළ වෙන්නේ ගිනිඅවි සංශෝධිත පනත හා පුපුරණ සංශෝධිත පනත් සංශෝධනය කිරීමේ අවශ්‍යතාවය 2012 වර්ෂයේ ඉඳලා අවධාරණය කරලා තිබුණා ඒ ඉටු නොවීම සම්බන්ධයෙන්. ඉතින් මේකේ අපේ ඇත්තම ප්‍රමාද කාලය ගත්තොත් මේ වර්ෂ 10ක් මේක තුල වෙන බලපෑම අපි අඳුනාගත්තේ අධික මේ බැවින් සංශෝධන නොවීම නිසා රාජ්‍ය ආදායමට වෙන බලපෑම විශාල වශයෙන් මේ වදින පරණ රේට්ස් මේකේ අනුගමනය කරන්නේ අදාළ කරගන්නේ ඒ තුල රාජ්‍ය ආදායමට උණු බලපෑම ඇතුළුව මේ පනත අද කාලයට ගැලපෙන විදිහට සංශෝධනය නොවීම සම්බන්ධයෙන් වල්තුමන්ලාගේ ක්‍රියාත්මක වීම අපිට වාර්තා වෙන විදිහට තවදුරටත් ඒ තත්ත්වයමයි කියන එක අපිට පේන්නේ. ඒ සම්බන්ධ මම අතිරේක ලේකම් සිවිල් ආරක්ෂක සංවර්ධන අංශය. මෙතන ගිනියයි පනත ගැන ගත්තොත් එහෙම ඇත්තටම ගිනියයි පනත සංශෝධනය කරන්න කියලා අමාත්‍ය මණ්ඩලයේ 2016 දී අමාත්‍ය මණ්ඩල නියෝගයක් ලබා දීලා තියෙනවා. මේ නියෝගයෙන් පස්සේ කමිටියක් අපොයින්ට් කරලා මේම පනත සංශෝධනය කරන්නට යන අතරතුර අමාත්‍ය මණ්ඩලය වෙනස් වෙලා නැවත නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුව කියලා තිබුණා 2019 දී මේක නැවත අලුත් අමාත්‍ය මණ්ඩලයට දාලා අලුත් මේ එක එකඟතාවය දෙන්න කියන එක. ඒ අනුව 2021 දී නැවත අපි අලුත් අමාත්‍ය මණ්ඩලයට දාලා ඒක අනුමත කරගෙන කමිටිය අපොයින්ට් කරලා දැන් අවසාන අධීරයේ තියෙන රජයේ රස පරීක්ෂක වාර්තාවත් 2023 11/14 දින නීති කෙටුම්පත් එකට යවලා තියෙනවා. දැන් නීති කෙටුම්පත් එක්කේ සම්පූර්ණ වාර්තාව නීති පෙතට යවන්න තමයි සර් තියෙන්නේ. එතනින් පස්සේ අපට මේක අවසන් කරන්න පුළුවන්. ඒ අතරතුර සර් ගාස්තු සංශෝධනයට අපි මේ පාර බජට් ප්‍රොපෝසල් එකක් විදිහට දැම්මා. නමුත් ඒක ඉන්ක්ලූඩ් වෙලා තිබුණේ නැහැ බජට් ප්‍රොපෝසල් වලට. මොකද ගිනියයි පනතස ගාස්තු සංශෝධනය කරනවා නම් පනතම සංශෝධනය විය යුතුයි. රෙගියුලේෂන්ස් වලින් ඒක කරන්න බෑ. ඒක තමයි සර් ගිනියයි පනත සම්බන්ධයෙන් තියෙන වර්තමාන තත්ත්වය දැන් අවසාන අධීරයේ තියෙන්නේ. දැන් පොඩ්ඩක් දැන් මෙතන මේ 2018 දී කිව්වේ මේ ගාස්තු පිළිබඳව තමයි පනත සංශෝධනය කිරීම එකක්. ඔව් සර්. ඒක පොදුවේ තියෙන නමුත් මේ ගිණුම්කාරක සභාව විදිහට බලන්නේ ගන්න පුළුවන් ආදායම පිළිබඳව. ඔව්. දැන් මෙතනත් ගිනියාවි බලපත්‍ර ගාස්තු එකක්. අනිත් එක පුපුරන ද්‍රව්‍ය බලපත්‍ර ගාස්තු. අසර් පුපුරන ද්‍රව්‍ය බලපත්‍ර ගාස්තු මෙතන වැඩිපුර බලපාන්නේ පුපුරන ද්‍රව්‍ය සම්බන්ධයෙන් අය කර ගන්න තියෙන මේ ගාස්තු සම්බන්ධව. සර් පුපුරන ද්‍රව්‍ය බලපත්‍ර ගාස්තු අපි කාලෙන් කාලට රෙගියුලේෂන්ස් වලින් අපි වෙනස් කරලා තියෙනවා. අන්තිමට 2022 මුදල් අමාත්‍යාංශය ලබා දුන්න චක්‍රලේඛය අනුව අපි 160කින් වැඩි කරලා තියෙනවා. ඒ කියන්නේ ගිනියාවේ පුපුරන ද්‍රව්‍ය බලපත්‍ර ගාස්තු සම්බන්ධයෙන් කිසි ගැටලුවක් නැහැ. මොනවටද ගාස්තු ගන්න මොකක්ද? සර් පුපුරන ද්‍රව්‍ය බලපත්‍ර ගාස්තු කියලා අපි ගන්නවා ඩීලර් ලයිසන් ගන්නවා. ඊට අමතරව සර් ඩීලර්ස්ලා ඉන්නවා 96 දෙනෙක් ලංකාව පුරා. ඔව් ගල්වල වලට සර් තමයි අවසර පත්‍ර දෙන්නේ. ගල්වල වල තියෙනවා 2136ක්. ඒක සර් අවුරුදු ඒ අවසර පත්‍රය සර් අවසර පත්‍රයෙන් පස්සේ ඉවරයි. එයා නැවත ගන්න ඕනේ. ඒකටත් සර් අපි ගාස්තුවක් අය කරනවා. ඒ සේරම ගාස්තුව අපි සංශෝධනය කරලා තියෙන්නේ වර්තමානයට ගැලපෙන විදියට. එකම ගැටලුව සර් තියෙන්නේ ගිනියයි බලපත්‍රවල බලපත්‍ර ගාස්තු සංශෝධනය කරන්න බෑ පනත සංශෝධනය නොකර රෙගියුලේෂන්ස් වලින් බෑ. මේකට සර් අපි පනත සංශෝධනය කරන්න මාස 6ක් විතර කල් යන හින්දා මේ සැරේ බජට් ප්‍රොපෝසල් වලට දාන්න මුදල් අමාත්‍ය විදියට අතුර ජනාධිපතිතුමා එකඟ වෙලා අපි බජට් ප්‍රොපෝසල් එක දැම්මා. බජට් ඩිපාර්ට්මන්ට් එකටයි පොලිසි ෆිස්කල් පොලිසි එකටයි සහ ඩොක්ටර් සමරතුංගටත් අපි දුන්නා. බට් අවසනාවකට ඒක ඉන්ක්ලූඩ් වෙලා තිබුණේ නැහැ සර්. දැන් බලපත්‍ර කොච්චර තියෙනවද? සර් ගිනියාවි දැනට කියන්නේ සර් ලංකාවේ පුරාම විසිරලා තියෙන ගිනියාවි 37000ක් පමණ. ඒක සර් කැටගරයිස් කරලා තියෙන වග ආරක්ෂාවට, දේපල ආරක්ෂාවට, රජයේ ආයතන වලට, පුද්ගලික ආරක්ෂක ආයතන වලට සහ ජීවිත ආරක්ෂාවට. සහ රජයේ නිලධාරීන්ට සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට විදිහට වර්ක් කරලා තියෙනවා. එතකොට ඊට අමතරව අනිත් මොනවාද ආදායම් වර්ගින් ගිනියාවි මේ සර් අපිට ගිනියාවි තියෙනවා. පුපුරන දවස් ඩීලර් ගාස්තු විතර දෙන ඩීලර්ස්ලාගේ ගාස්තු වෙනවා සර්. ඊට අමතරව ගල්වලවල් හිමියන්ගේ බලපත්‍ර අලුත් කරනකොට එනවා.
ඊට අමතරව සර් ඩේන්ජරස් කාගෝ කියලා තියෙනවා සර් ලංකාව හරහා යන සියලුම අන්තරාකාරී නෞකාවලට අපෙන් අනුමැතිය ගන්න ඕනේ. ඒවට අපි ගාස්තුවක් අය කරලා අනුමැතිය දෙනවා. සර් ඒවත් අපි වර්තමානයේ ගැලපෙන විදිහට සංශෝධනය. ඒ ගාස්තු කොහොමද සාමාන්‍යයෙන්? සර් එක නැවක් සර් ඉතින් ගන්න දිනක බලමු කොහොමද ගන්න කියලා. සර් එක නැවක් ක්ලියර් කරන්ද සර් ක්ලියරින්ස් තියෙනවා වර්ග කීපයක්. ඒ කියන්නේ මේ ගමනාගමනේ විතරනේ ගන්න. ඔව් සර් ගමනාගමනේ සර් වර්ග කීපයක් තියෙනවා. අන්ලෝඩ් කරලා තව නැවකට පටවන ඒවා තියෙනවා. එතකොට සර් වෙනම ගාස්තුවක් යන්නේ. තව ලංකාවට එනවා සර් තෙල් ගහන්න ලොජිස්ටික් වලට. ඒවට වෙනම ගාස්තුවක් ගන්නෙ. තව සර් තියෙනවා ක්ලියරන්ස් වලට. ලංකාවට ඩේන්ජරස් කාගෝ ක්ලියර් කරලා ලංකාවටම ගේන ඒවා තියෙනවා. ඒ වගේ කැටගරයිස් කරලා තියෙනවා සර්. කැටගරිස් වලට වෙන වෙනම ගාස්තු තමයි සර් ආයෙ වෙන්නේ. මුහුදු සීමාව තුළ ගමන් කරන ඒවට අවශ්‍ය සීමාව නැහැ. අපේ පෝට් එකට එනවා නම් ලොජිස්ටික් පර්පස් හරි වෙන නැවකට අන්ලෝඩින් ඉන් ට්‍රාන්ස්ෂිප්මන්ට් හරි සහ ක්ලියරන්ස් වලට එනවා නම් අපි මෙහිදී ගාස්තු අය කරනවා සර්. ඔයගොල්ලෝ කොහොමද සාමාන්‍ය ක්‍රමවේද කොහොමද අවසර ගන්න කොහෙන්ද ඇප්ලිකේෂන්ස් සර් මෙහෙමයි පෝට් ඒකට සර් ඕනම නැවකට ලෝකල් ඒජන්ට් කෙනෙක් ඉන්නවා සර් ෂිපින් ලයින් එකට අදාළව ඒජන්ට් කෙනෙක්. ඒ ඒජන්ට් හරහා පෝට් ඔතොරිටි හරහා අපි ඔන්ලයින් අපි සිස්ටම් එකක් තියෙනවා. ඒක හරහා අපිට ඇප්ලිකේෂන් එකේ සපෝටින් ડોකියුමන්ට්ස් ටිකක් තියෙනවා සබ්මිට් කරන්න. ඒක අපිට එව්වම අපි ටික චෙක් කරලා අපි ඔන්ලයින්ම අප්‍රූවල් එක දෙනවා සර්. ඒකේ ආදායම කොච්චරද සාමාන්‍යයෙන්? ඕගොල්ලෝ විතරක් ආපු ආදායම. සර් තප්පරයක් දෙන්න මට. මේ නිගම්තුමා මේ ඩේන්ජරස් ගුඩ්ස් කියන එක ඒ කියන්නේ ගිනිඅවි පමණක් නෙවෙයිනේ? නෑ ගිනිඅවි පමණක් නෙවෙයි. එක්ස්ප්‍රස් පර්ල් එකට එතකොට ඕගොල්ලන් එහෙම එකක් කරාද? නෑ එක්ස්ප්‍රස් පර්ල් එක අපට සම්බන්ධයක් නෑ මැඩම්. මේක පෝට් ඔතොරිටියට තමයි සර් සම්බන්ධ වුනේ. පෝට් ඔතොරිටියෙන් ඒකට ගාස්තුවක් අය කරා. ඒක ක්ලියර් කරගන්න. ඒක දැන් මේ නැවක් කෙනකොට වාලන් අනුමැතිය ගත යුතුයි කියලා තීරණය කරන්නේ කවුද? ඒක සර් තියෙන්නේ පුපුරුණු දව්වේ පනතේ තියෙනවා සර්. නෑ මං අහන්නේ දැන් නැවද වරායද කවුද මොකද්ද තියෙන්නේ? තීරණය කරන්න දැන් අපි නැවක් කෙනවා ලංකාවට. ඔව් සර්. එන්නේ අන්ලෝඩ් කරන්න. ඔව්. එතකොට ඒ නැව ඔයාලන් මේ අනුමැතිය බලපත්‍රයක් ගත යුතුයි කියලා කොහොමද? ඔව් සර් මෙහෙමයි අපේ ගිනිඅවි පුපුරුණු ද්‍රව්‍ය පනත තියෙනවා. තව රසායනික ද්‍රව්‍ය පිළිබඳ පනතක් තියෙනවා. ඒ පනත අනුව කන්ටේනර් එකේ ඇතුළත් වෙන භාණ්ඩයක් සම්බන්ධයෙන් ලංකාව හරහා යනවා නම් හරි ලංකාවට ඇවිල්ලා අන්ලෝඩ් කරනවා නම් හරි ඉන්ට්‍රාස්ම වෙන නැවකට පටවනවා නම් හරි අනුමැතිය ගත යුතුයි කියලා අර පනතෙම තියෙනවා සර්. ඒක පෝට් ඔතොරිටියෙන් අපිට එතකොට මේ අපේ ඇමතුමිය අහපු ඒ එක්ස්ප්‍රස් වර්ල්ඩ් එකේ ඇයි වලට ආවේ නැත්තේ? ඒක අපට අදාළ අයිටමයක් නෙවෙයි නේද මැඩම්? ඇයි ඒකේ රසායනික ද්‍රව්‍යයන්. ඔව් හැබැයි සර් ඒක අපේ ටෙරිටෝරියල් එකට ආවේ නැහැ. අපේ නෝටිකල් මයිල් 12 ඒ කියන්නේ සර් මෙතන එන්න ඕනේ පෝට් ඔතොරිටි නෝටිකල් මයිල් 12 වලට. ඒ කියන්නේ නෑ මුහුදු නෞකා මුහුදු ගුවන් මාර්ග 12 ඇතුළත ඇවිල්ලා පෝට් ඔතොරිටි නාවික හමුදාව පොඩ්ඩක් මොකද්ද කියන්නේ? ඒක තාක්ෂණික පැත්තෙන් මොකද්ද ඒක? මට පොඩ්ඩක් කියන්න මොකද ඔව් කියන්නේ සර් මේ ඒ එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ සිදුවීම ඒක අර සර් කිව්වා වගේ ඒක පෝට් එකට කෝල් කරන නැවක් නෙමෙයි සර්. ඒක නිදහස් මාර්ගයේ ගමන් කරන නැවක්. ඒකට ඒකට අපිට කිසිම සම්බන්ධතාවයක් නැහැ. එයාට ෆ්‍රීඩම් ඔෆ් නැවිගේෂන් කියන එක තියෙනවා සර් අන්තර්ජාතික ප්‍රඥප්තියට අනුව. ඒ කියන්නේ ඕනම ලෝකේ ඕනම නෞකාවකට නෝටිකල් මයිල් 12ක් දක්වා එයාට ගමන් කරන්න පුළුවන් නිදහසේ. ඒකට එයා පෝට් එකට එනවා නම් තමයි පෝට් කෝල් එකකට එනවා නම් හරි අර කිව්ව අවස්ථා තුන ට්‍රාන්ස්ෂිප්මන්ට් වලට හරි අපේ මුහුදු සීමාව ඇතුළත කාගෝ ට්‍රාන්ස්ෆර් කරනවා හරි තව නැවකට එහෙම නැත්නම් එයා බංකරින් වලට එනවා නම් නැත්නම් ලොජිස්ටික්ස් වලට එනවා නම් විතරයි එයා පෝට් කෝල් එකකට එන්නේ. එතකොට එයා ලෝකල් ඒජන්ට් හරහා ආරක්ෂක අමාත්‍යාංශයෙන් සහ පෝට් ඔතොරිටි එකෙන් අප්‍රූවල් එක ගන්න ඕනේ. එයා ඩික්ලෙයාර් කරන්න ඕනේ එයාගේ නැවේ තියෙන කාගෝ මොනවද කියලා. ඒතර එක්ස්ප්‍රස් වර්ල්ඩ් එක ලංකාවේ සීමාවට ආවේ නැද්ද? සීමාවට ආවට සර් එයාට නිදහසේ ගමන් කරන්න අවස්ථාව තියෙනවා. එයා හාබර් එකට ඇතුළට එනවා නම් විතරයි එයා මොකක් හරි පර්පස් එකට හාබර් එකට ඇතුළට එනවා නම් විතරයි එයා ඩික්ලෙයාර් කරන්න ඕනේ එයාගේ කාගෝ මොනවද තියෙන්නේ කියලා. අපේ මේක ආරක්ෂක අමාත්‍යාංශයේ නොවුනා වුණත් ඒ කටයුත්ත ලංකාවේ මුහුදු ගමන් මාර්ගය තුල ගමන් කරන සෑම නැවකින්ම මුදලක් ලංකාවට අයවිය යුතුයි. ඒක මෙතෙක් කාලයක් හරියාකාරව ක්‍රියාත්මක වෙලා නැහැ.
ඒක නාරායක අනිකුත් ආයතන සම්බුද්ධ පරිසර අධිකාරිය මේ සියල්ල මැදිහත් වෙලා කරන්න ඕන දෙයක්. නමුත් පහුගිය කාලයේම ඒ දේ අහිමි කරගෙන තියෙනවා. ඒක මම හිතන්නේ ඒකනාධිපති දෙපාර්තමේන්තුවේ අවධානය යොමු කරන මේක ආරක්ෂා අමාත්‍යාංශය හරහා නෙවෙයි. සමහරට ඒක ආරක්ෂා අමාත්‍යාංශය හරහා වෙනවා නම් වැඩිය හොඳයි. මොකද සුපර්වයිස් වෙනවා නේවි එක සියල්ල තියෙන නිසා. හැම නැවක්ම ඒක මොකද අලුත් තාක්ෂණයත් එක්ක අපේ මුහුදු ගමන් මාර්ගයේ හරහා ඒ නොටිකල් මයිල්ස් ඒ අපේ තියෙන ඒ කියන්නේ ඒක මම හිතන්නේ 34ක්ද කොහෙද හරහා යවෙනවා. ඒ කියන්නේ ප්‍රධාන ගුවන් මේ මුහුදු ගමන් මාර්ගය. ඒ හැම ඒකකයකටම ඩොලර් 20ක් වෙන්න ගෙවන්න ඕන. නමුත් අද වෙනකොට ඒක ගෙවන්නේ නැහැ. ඒ වගේ ලක්ෂ මිලියන් ගාණක් මුදල් අපිට අහිමි වෙමින් තියෙනවා. ඒක නිසා ඔඩිටර් ජෙනරල්ගෙන් අපි ඉල්ලා සිටිනවා ඒක අවධානය යොමු කරන්න අදාළ ආයතනයේ නායක විය යුතුයි. නමුත් ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේ කටයුත්තක් මම හිතන්නේ ඒක වගකීම ආරක්ෂා අමාත්‍යාංශ වගේ මෙතන මේ කටයුත්තට ගන්න මේ වරායකට එන නැවක් වගේම අපේ මුහුදු ගමන් මාර්ගය තුල ගමන් කරන නැව පිළිබඳව විමර්ශනය කරන මොකද අලුත් තාක්ෂණය සියල්ල මෙතන තියෙන නිසාවෙන් එතකොට ඒකේ ක්ලේම් කරන එක ඒක නන්න ඒක ඉන්ටර්නැෂනල් මේ ජාත්‍යන්තර මේ රෙගුලාසි අනුව තමයි ඒක රීම් සිද්ධ ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ කටයුත්ත මම හිතන්නේ නාර වගේ ආයතනයක් පහුගිය කාලෙම අත්හැරලා තියෙනවා. අක්කිම මගහැරලා තියෙනවා. දැනුම් දීම් ගණනාවක් කැබිනට් පේපර් ගණනාවක් තිබුණා වුණත් ඒ කටයුත්ත මම දන්නේ ආරක්ෂා අමාත්‍යාංශ වගේ තැනකින් ඒක මොනිටර් වෙනවා නම් මම දන්නේ තමත් පහසුවෙන් මේ දේ කරන්න පුළුවන්. අවශ්‍ය පහසුකම් සහ තාක්ෂණයත් ඒ තැන්වල තියෙන. ඒක නිසා විගණාධිපතිතුමාගේ අවධානය යොමු කරනවා. මම හිතන්නේ මේක අධිකරණ එමෙතුමා මේ සම්බන්ධව පනත අවසන් අධීරේ තියෙන මේ පිළිබඳව අපි පහුගිය මාස දෙකකට කලින් මම හිතන්නේ සාකච්ඡාවේදී කරුණු ඉදිරිපත් වුණා. මේ නාවික හමුදාවෙන් පොඩ්ඩක් කියන්නේ ඒකේ දැනට ඕකේ මොකක් හරි software එකක් හදලා තිබුණා නේද? මේ ඒ software එක දැන් තියෙන්නේ පිටරටක නේද? මොකද්ද ප්‍රශ්නේ ඒකේ? පොඩක් අපිට එක්ස්ප්ලেইন කරන්න මොකද මේක කියන්නේ අපිට මේ එක්ස්ප්‍රෙස් පර්ල් සර් මම නාවික හමුදාව නෙමෙයි නියෝජනය කරන්නේ මෙතනදී මම ආරක්ෂක විශ්වවිද්‍යාලයේ උපකුලපතිතුමා. එතකොට ඉතින් ඒවට සබ්ජෙක්ට් එක දන්නවනේ අනික් සෙට්ටම වල. ඒක මේක මම මේ විදිහට කියන්නම් සර් කිව් එකේ පොඩි නිවැරදි කිරීමක් කරන්න ඕනේ. ඕනම ලෝකේ ඕනම නැවකට 12 nautical miles ඒ කියන්නේ මුහුදු සැතපුම් 12ක් ඇතුළත ඕනම රටක ඕනම නැවකට යුද නැවක් හෝ සිවිල් නැවකට ගමන් කරන්න පුළුවන්. ඒගොල්ලන්ට කිසිම බාධාවක් නැහැ සර්. සල්ලි ගෙවන්න ඕනේ නැහැ කාටවත්. නමුත් සර් ඔය සර් කියන කාරණාව මේ මෑතකදී දැන් අවුරුදු එකහමාරකට දෙකකට ඉස්සෙල්ලා ලෝකේ කියන්නේ මැරිටයිම් ලෝ එකක් පාස් කරා ඉන්ටර්නැෂනල් කන්වෙන්ෂන් එකේ දැන් මෙච්චර කාලයක් අපි නැව්වල තිබ්බේ printed charts ඒවා outdated කියලා ඉලෙක්ට්‍රොනික charts තියෙන්න ඕනි කියලා හැම නැවකටම. ඒකට ඒක තමයි මේ අර සර් රිෆර් කරන්නේ. ඒ ඉලෙක්ට්‍රොනික charts අපිට අපි මෙච්චර කාලයක් නාරයක එකතු වෙලා කරේ. නමුත් ඔය කියන මේ ඇක්ට් එක ආවට පස්සේ ඒකේ සම්පූර්ණ බලතල දීලා තියෙනවා නාවික හමුදාවට. මොකද අපිට ඒ නාවික හමුදාවේ ඒ කේපබිලිටි එක තියෙනවා ඒ charts ප්‍රොඩියුස් කරන්න. එතකොට ඒ charts ඒ අර කිව්වා හරිස 34ක් තියෙනවා කොටස් ලංකාව කවර් වෙන. ඒ 34ට charts 34ක් අපි හදන්න ඕනේ. නීතියේ හැටියට එක නැවක එක කොටුවක් කියලා ගත්තොත් ඒ කොටුවට charts දෙකක් තියෙන්න ඕනේ. එකක් ඒගොල්ලන්ගේ නැවේ පාවිච්චි කරන්න ඕනේ. තව එකක් ස්ටෑන්ඩ් බයි තියෙන්න ඕනේ. ඒකට ඒ හින්දා දැන් අපි දැනට හදලා තියෙන charts 8ක් නම් ඒකේ 16ක් ඒගොල්ලෝ පර්චේස් කරලා ගන්න ඕනේ. ඒකේ ලයිසන් එකක් අපි දෙන්නේ රජය ඒ ලයිසන් එක අවුරුද්දෙන් අවුරුද්දට අවුල් කරන්න ඕනේ. ඒක තමයි සර් ක්‍රමවේදය. ඒතර ඒකේ අර අපිට තාම නාවික හමුදාවට මේ බලතල නැති නිසා තමයි ඔය ඇක්ට් එකකින් එන්නේ නිසා මේ බලතල ටික නාවික හමුදාවට මේ ප්‍රොඩියුස් කරන්න. දැනට අපි නාවික හමුදාව යූස් කරන charts උත් අපි මිලදී ගන්නෙ මේ වෙන රටවල් වලට යනකොට UK වලින් සර්. UK හයිඩ්‍රෝග්‍රැෆික් ඕගනයිසේෂන් එකෙන් තමයි ගන්නෙ. ඒ හයිඩ්‍රෝග්‍රැෆික් ඕගනයිසේෂන් ලෝකේ තියෙන්නේ ඒකට තමයි සර් ඒ charts හදන්නේ. But local bodies, Honorable Chair, sorry, I arrived a little late. Pardon me, I had just lunch. So now, NARA and other agencies are getting ready to draw the national. Now we know that there's an international body out there. They set up the criterion, international criterions. But we had to do our own mapping, no? So between the Navy, I was told, correct me if I'm wrong, between the Navy and the NARA intellectuals, there is a battle. They are even gone to courts now. And in between that, the Honorable Minister for Justice Affairs has brought in a bill. Now, Honorable Chair, we suffered enough. This country as a nation had suffered enough because of this dichotomous approaches. My way is
Navy is Navy, Nara is Nara. So you all have your own specialities and your mandate. But why don't you come together and create a small branch for this maritime supervision? That's all we have to do. I suggest this committee will be. No, he is not represent Navy. No, he's Kotalawala. Yeah, I know he's in the defense, in the KD, you know, but this is the core thing. So since you are in the academic field of the university, you may be talking to the same language the NARA speaks, whereas the Navy speaks a military, and we have only one Sri Lanka. We have to defend this nation and the state as together. So please, I would urge in this committee also that we go forward, and that court case is just pending now. We can't withdraw that because third hearing has been done. Because of that, we'll delay this. Now, I am in the committee of the Pearl Express. We know, she is also with me. We know the complications that these intra-agencies have gone through. So, please. අපි මේ බිරිසිංවන්තුන් අපි මේ අධිකරණ අමාත්‍යාංශයෙන් අපි වාර්තාවක් ගෙන්න ගමු මේ පනතේ වර්තමාන තත්ත්වය ගෙන්නගෙන අපි අවශ්‍ය නම් අලුත් පනතේ මේක වකීම් පැවරෙන්න ඔබතුමා කියන විදිහට නාවික හමුදාවට හෝ ආරක්ෂා අමාත්‍යාංශයටද නැත්නම් පරණ විදිහට නාරයකටද ඔබතුමාට අවබෝධයක් තියෙනවද? ඒ ගැන මට විශේෂ ලොකු අවබෝධයක් නැහැ. නමුත් මොකද අවධානය යොමු කරනවා අපි ඒක තමයි අපි ඉතා ඉක්මනින් සිකුරාදා වෙනකොට මේක වාර්තාවක් කියන අවශ්‍ය නම් අදාළ රාජ්‍ය ආයතන කැඳවලා අපි ඒක සූදානම් කරගමු මම හිතනවා. මේක නාරායකයේ තියෙන ප්‍රමාදය නිසා අමතුමාම කියපු විදිහටත් අධිකරණ අමතුමා කියපු විදිහටත් නාරායතන ප්‍රමාදය නිසා මේක වෙනත් ඒජන්සියක් මේක රෙජිස්ටර් වෙලා යාලා අවශ්‍ය මුදල් ටික ගන්නවා. අපිට ඩොලර් 2 බැගින් වගේ තමයි ගෙවන්නේ. ඩොලර් 20ක් ගන්න පුළුවන් එකකට. එතන මේ වෙලාවේ මම අපිට මේ පොඩි දේවල් නෙවෙයි මේක මහා පරිමාණ දෙයක්. ඒකට අවශ්‍ය ඩොලර් ආදායම. හරි. ගන්න ඊළඟ කාරණේ සාකච්ඡා සටහනේම එතකොට මේ පනත් කෙටුම්පතේ දිනවකෝණු සම්බන්ධව වාර්තාවක් අපිට ගන්න ඕනේ මේ ගිනියවි සහ පුපුරු ද්‍රව්‍ය පිළිබඳව. සමාවෙන් තව අපිට 2018 දුන්නා. 18 දිනද බුදුමාලගේ දිනවකෝණු දිහා බලපුවාම 16 අප්‍රූව් කළා කිව්වා 18 මේව කළා කිව්වා ආයි නීති කෙටුම්පත් ගියා කිව්වා. දැන් අවුරුදු 7ක් ඉතින් වැඩ වෙලා තින්නේ ඔය කැබිනට් අප්‍රූවල් හදනවා ඊට පස්සේ නීති කෙටුම්පත් පොඩ්ඩක් පෞද්ගලිකව බලලා කතා කරලා මේක කරගන්න ඕනේ අපි. ස්වභාවතම මේ ගිනියාවි බලපත්‍ර ලබා දීම සම්බන්ධ මෙතන අර කැටගරිස් වගේක් කිව්වා මේ අයට දෙන්න කියලා. අතිරේක ලේකම්තුමා මම හිතන්නේ අර ආරක්ෂාව පිළිබඳ අවධානමක් තියෙන පුද්ගලයන් සඳහා විශේෂ අපිට ව්‍යාපාරිකයන් සඳහා එහෙම පෞද්ගලික මට්ටමේ ලබා දෙන ක්‍රමවේදයක් තියෙනවද? ඒකේ මොකද්ද තියෙන නිර්ණායකයා? මෙහෙමයි ගරු සභාපතිතුමනි අපේ පුද්ගලික ආරක්ෂාවට සඳහා දෙන්නේ හෑන් ගන්. ඒ කියන්නේ පිස්තෝල හෝ රිවෝල්වර්. අපේ පිස්තෝල හෝ රිවෝල්වර් දෙනකොට අපේ ගාව තියෙන නිර්ණායක කීපයක්. එයාට එක්ස් පේය කෙනෙක් වෙන්න ඕනේ. එයාට තර්ජන තියෙන්න ඕනේ. එයා සාමාන්‍යයෙන් දීපල වත්කම් තියෙන්න ඕනේ. අපි ඒ ටිකත් අනුව පොලිසියේ SSP OIC සහ දිසාපති හරහා තමයි අපි ඇප්ලිකේෂන් එක කෝල් කරන්නේ. ඊට අමතරව එයාගේ පුද්ගලික තොරතුරු අරගෙන අපි ජාතික බුද්ධි ප්‍රදානයෙන් අපි වාර්තාවක් ගන්නවා. මොහු නාකොටික් අන්ඩර්වර්ල්ඩ් සහ සංවිධානාත්මක අපරාධ වලට සම්බන්ධද සහ මොහුට විරුද්ධ සහ මොහුගේ පවුල කෙනෙක් හෝ සම්බන්ධද කියලා. එහෙම සම්බන්ධ කෙනෙක් ඉන්නවා නම් අපි ඒකලට දෙන්නේ නැහැ. බැරි වෙලාවත් හදිසි අවස්ථාවකදී වුණත් පළාත් සභා මන්ත්‍රී කෙනෙකුට ප්‍රාදේශ සභා මන්ත්‍රී කෙනෙකුට අපි එයාට ත්‍රෙට් එකක් තියෙනවා කියලා අපි දුන්නත් අර වාර්තාව ලැබුණු පසු අපි ඒ විපන් එක නැවත රජයට බාර ගන්නවා. ඕක තමයි ක්‍රමවේදය. ඔය ක්‍රමවේදය තුළ දැනට ගන්න පුළුවන් එහෙම අවධානමක් තියෙන ව්‍යාපාරිකයන් හෝ ඒ අදාළයට ගන්න පුළුවන්කම තියෙනවා. පොලිසිය එකක් විදිහට අපි වෙපන් දෙන එක ප්‍රොමෝට් කරන එක නෙවෙයි තියෙන්නේ ආරක්ෂක අමාත්‍යාංශයේ. ආරක්ෂක අමාත්‍යාංශය කරන්නේ නියාමනය සහ පාලනය. අපි වෙපන් ප්‍රොමෝට් කරන්නේ නැහැ ඇත්තටම සර්. ප්‍රොමෝට් නේ එහෙම ක්‍රයිටීරියා එක ෆුල්ෆිල් කරපු ගොඩක් අය ලංකාවේ ඉන්නවා. නෑ දැනට 37000ක් ඉන්නවනේ ලොකු ගාණක්. ඔව් 37000ක් යන ලොකු ගාණක් නේ මන්ත්‍රීතුමා. නෑ මන්ත්‍රීතුමා අහන්නේ දෙන්න කියන එක නෙමෙයි. මේ ක්‍රමවේදය සහ මේ ගැන යන්නේ මේ නෑ ඒක තමයි ක්‍රමවේදය. මිනිස්සු ඉන්නවා ඒ අය ඉල්ලනවා නමුත් එයාට ගන්න විදියක් නෑ. නෑ එයාලට ඇප්ලිකේෂන් එකක් දාන්න පුළුවන්. දැම්මට පස්සේ අපි අර ක්‍රමවේදය කරලා අපි එයාට ඇත්තටම තර්ජනයක් තියෙනවා නම් අපිට ගෙනියවියක් දීමේ ගැටලුවක් නෑ ගරු එමෙතුමා. With the permission of the chair, Additional Secretary, the question comes there where we are supposed to give a weapon to the individual. Yes. I'm saying, why don't we look at Scandinavian and Canada and other countries
where you provide security, not the weapon. Yeah. You give 5 people, 2 people are STF and other 3 are sharpshooters or something. If ex-citizen, a businessman or a politician or somebody, now I don't need a gun. Though Parliament has given me a gun. I think I touched it about 3 times. I don't need a gun, but I need is a team who will look after me. Even if I get a gun, I don't know how to shoot it. No. Yeah. So this is what we are thinking. I mean, I am saying, so the personalizing the gun is the issue here. But you provide a professional security service, personal security, defense security system to those who are qualified. That's all. Yeah, actually that decision has to be taken by the government, not to the... Right, sir. Government takes decision only by... Government doesn't take from decisions in the parliament just from the sky, no. You all as expert people study of the other country situations and say these are models we have. This is the international norm. This is the level of the risk this person has. Right? I mean, I'm just, for instance, I'll take Weerasinghe Mantrithuma. He is from Gaul. He had to come travel way and then we provide him security. Weerasinghe Mantrithuma doesn't need a gun to carry around his hip, no. So that concept is the problem. Okay. You see? You all can propose those things. I will propose to the defense secretary. Then they come with පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට මන්ත්‍රීවරුන්ට අමතරව සමහරක් අය පර්සනල් සිකියුරිටි තියාගෙන ඉන්න පුළුවන්. ඒක නීති අනුකූල නැත්නම් ඒක මම කියන ප්‍රොෆෙෂනල් එක ඔබතුමා කියන කන්සෙප්ට් එක දැන් තියෙනවා. ඒක නීති අනුකූලද නැද්ද? ප්‍රයිවට් සිකියුරිටි ෆර්ම්ස් වලින් තමන්ට අවශ්‍ය සිකියුරිටි ගන්න පුළුවන්. that is වෙපන් පාවිච්චි කරනවා. with weapon ගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. දැන්ටත් ඒක එළිය යූස් කරනවා සර්. යූස් කරනවා. ඔව්. But okay. But I don't know. What I'm saying is this whole issue about personal. Now, for instance, Tata doesn't carry a gun, but he has a security provided by the official security provided by the Indian security services. So you all can make it a professional thing by private securities. I mean, you all have enough. I don't know whether I am allowed to talk. Honorable Chair, I need to go as well. Therefore, the debate, we all defended the debate of the budget. We are for it, and I for once, I know as governor how much the military is important for this country. I had stood against all those separatists and extreme nationalists who wanted all those nonsense in Jaffna, but I said no. My argument is World War II finished 75 years ago, but 300,000 NATO troops are still in Europe. So there is no question about removing army from the north and planting them. The north is part of this country. They have to be there. That's where the land is. But I am saying we need to bring, with all respect to you all, I'm saying we need to bring this debate right sizing a smart military for us. Not reducing the military, not enlarging. That's a different issue. Right sizing the military. Now, if you hear the debate, සමහරක් අය කියනවා 17 වෙනි ලොකු හමුදාව අපිට තියෙන්නේ අර මේ කියලා ජනගහන අනුපාතය අනුව. ඒක වෙන්න පුළුවන්. මුත් මේ රට යුද්ධයෙන් පස්සේ අපට වන කරනවා මම දන්නේ සිංහල වචනේ මොකක්ද කියලා right size army. මේ රට අවශ්‍ය කරන ආමි එකත් ඒ වගේම smart intelligent එකක්. මේක තමයි අපිට යන්න තියෙන ඉස්සරහට. අපිට 3000ක් හිටියද ලක්ෂ 3ක් හිටියද කියන එක නෙමෙයි. ඔබතුමාලගෙන් මේක කියන්න එපා දැන් රජෙන් තාම ඉල්ලලා නැහැ අපිට ඒක නිසා අපි නියඬව ඉන්නවා කියලා. රජය ඉල්ලන්නේ නැහැ කවදාවත් ඒ වෙන දේවල්. ඔබතුමාලානේ මෙතන හිටපු ෆීල්ඩ් කට්ටිය ඔයගොල්ලෝ ගියේ ඔයගොල්ලෝ මේකට මුණ දුන්නේ. So provide, otherwise what will happen is the NGOs are taking up the debate. දැන් පත්‍ර වලින් NGO කට්ටියනේ ගහන්නේ. හමුදා වැඩි හමුදා මිත්‍ර මොකද්ද මේ කරන්නේ? මගෙන් ඇහුවා මේ අධ්‍යාපනයට විදන් කරලා වගේ මේ වඩා ඇයි විදන් කරන්න යන්නේ මේ ඩිෆෙන්ස් එකට කියලා. So I have different arguments. But that professional intake or the deconstruction must come from actually KDU. You all are the intellectual body for the army now as a university. Please bring that. That is important for us to discuss. I thank you. සභාපතිතුමනි ඊළඟ කාරණේ අලුත් කාරණයක් ත්‍රිවිධ හමුදාවේ බාහිර පාර්ශ්වයන් සඳහා සපයන සේවාවන් සමගින් වෙන ආදායම් සම්බන්ධව මේකේ බාහිර පාර්ශ්වයන් සඳහා සපයන සේවා වෙනුවෙන් කියන ආදායමේදී අපි වැඩි වශයෙන් සාකච්ඡා කරන්නේ මෙතන සුබ සාධන සංගම් කියන එක මේ ත්‍රිවිධ හමුදාවෙන් පවත්වාගෙන යන මේක කතා වෙලා තියෙනවා අපේ 2018 ගිණුම්කාර සභාවේදීත් ඒකෙදී පැහැදිලිව කියලා තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 149 වගන්ති ප්‍රකාරව ඒකාබද්ධ අරමුදලට මේ සියලු දේවල් බැර වෙන්න ඕන කියලා. නමුත් 2014 වර්ෂයේදී පැහැදිලිව ඒක තවදුරටත් අවධාරණය කරලා තියෙනවා.
නමුත් අද වෙනකොට මේක වෙනස් ස්වරූපයක් ගන්න. මොකද මේ විශාල වශයෙන් ආදායම් උපදිනවා සුබසාධන සංගම් විදියට අභ්‍යන්තරික චක්‍රයක මගින් ප්‍රතිශතයන් තීරණය කරමින් මේ ආදායම බෙදී යනවා එක එක පාර්ශ්ව විදියට. යම් පාර්ශ්ව කොටසක් රජයේ ආදායමටත් බැර වෙනවා. නමුත් අර මූලික સિદ્ધාන්තය 149 කියන කාරණේදී පැහැදිලිවම රාජ්‍ය ආදායමට බැර යුතුයි කියන කාරණය වෙනස් වෙලා තියෙනවා. ඒකට අදාළ නිරීක්ෂණත් අපි මේ පැත්තේ සඳහන් කරනවා. විශේෂයෙන් මේ සම්බන්ධයෙන් යාන්ත්‍රණයක් සකසන්න කියලා තමයි අපේ කෝප් ඩිරෙක්ටිව් එක ලැබිලා තියෙන්නේ 2018. නමුත් අපිට යාන්ත්‍රණයක් වෙනුවට අපිට ලැබිලා තියෙන්නේ ප්‍රතිශත තීරණය කරපු චක්‍රයකයක්. යාන්ත්‍රණයක් කියන එක අදහස් කරේ මම හිතනවා ඒක නෙමෙයි. කොහොමද මේ ආදායම මොකද මේකට පාවිච්චි කරන සම්පත් සියල්ල රාජ්‍ය සම්පත් යාන්ත්‍රණයක් සැකසීම කියන කාරණය අපිට වාර්තා වෙලා නැහැ ඊට උනා කියන කාරණය. ඒ වගේම රාජ්‍ය මූල්‍ය බලතල පාර්ලිමේන්තුව සතුවන වෙන නිසා මේක සම්පූර්ණයෙන්ම ඒකාබද්ධ අරමුදලට බැර වෙයි කියන කාරණේ අපි අවධාරණය කරනවා. ඒ වගේම මේ ප්‍රතිශතවල සමහර කාරණා පැහැදිලි නැහැ. මේකද මේ ප්‍රතිශතයේ සුද්ධ පිරිවැටුමෙන්ද සුද්ධ ලාභයෙන්ද කියන කාරණා සම්බන්ධ සඳහන් වෙන්නේ නැහැ. මම මේ අඩුපාඩු ටික පැහැදිලි ඉස්සලා සඳහන් කරන්න. ඒකට පැහැදිලි කරන්න පුළුවන්. ඒ වගේම විගණනයේ තොරතුරු ලබා දීමේදී සියලුම ආදායම් ප්‍රබහන්නේ මෙතන ඇතුළත් වෙලා නැහැ. ඉතින් අපිට විශේෂ පරිශ්‍රමයක් ගන්න උනා මේ ඔබ ආයතනය තුල එහෙම නැත්නම් 3 forces තුල තියෙන සුබසාධන ව්‍යාපෘති එහෙම නැත්නම් සුබසාධන ආයතන මොනවද කියන කාරණය ලොකු සහයක් ගත්තා යම් ප්‍රමාණවල අපිට තොරතුරු ලැබුණා. නමුත් අපි විශ්වාස කරන්නේ මීට පරිබාහිර තවදුරටත් ආයතන සුබසාධන ව්‍යාපෘති තියනවා වෙන්න පුළුවන්. ඒ වගේම වියදම් දරනු ලබන්නේ ආදායම් බින්ද ඒකාබද්ධ අරමුදලින්ද යන්න සනාත උන්නේ නැහැ. ඒ කියන්නේ සමහර වියදම් මේ සුබසාධන පරමාර්ථයෙන් කරන ආයතන සම්බන්ධයෙන් ඒකාබද්ධ අරමුදලින් වියදම් කරනවා. සමහර කාරණා සම්බන්ධයෙන් මේ සුබසාධන සංගම් වලින් වියදම් කරලා ඒකාබද්ධ අරමුදලින් ප්‍රතිපූර්ණ කරගන්නවා වෝට්ස් වලින්. ඒතකොට මේ වියදම් සම්බන්ධ කිසිදු පාලනයක් වෙන්නේ නැහැ. ඒ වගේම මේකේ ආදායම හා වියදම් දෙකම විගණනෙන් බැහැර වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි දන්නේ නැහැ මේ ආදායම නිවැරදි ආදායමක්ද කියලා. ඒ වගේම මේ වියදම මේ අත්‍යවශ්‍ය මේ සුබසාධන පරමාර්ථයට යෙදුණු වියදමක්ද කියන එක පැහැදිලි වෙන්නේ නැහැ. මේ කියන කාරණා ඔක්කොම ගත්තොත් සුබසාධන සංගම් සම්බන්ධයෙන් අපි එදා කෝප් ඩිරෙක්ටිව් එකේ තියෙන යාන්ත්‍රණය කියන කාරණේ තවදුරටත් ඉටු වෙලා නැහැ කියන ස්ථාවරේ අපි ඉන්නේ. ඒක මොකද මේවා සංඛ්‍යාත්මක ගත්තොත් ඉතාල විශාල වශයෙන් රැස් කරන ආදායම්. අපිට කියන්න පුළුවන් යම් යම් හමුදාවන් යටතේ වෙන වශයෙන් අපිට ලැබුණු තොරතුරු අනුව කොච්චර ආදායම් ඉපේනවද කියන එක. සමහර ඒවා ප්‍රතිශතයක් විතර රාජ්‍ය ආදායමට යම් ප්‍රමාණයක එකතු වුණාට සමහර ව්‍යාපෘති තියෙනවා 100% යන්නේ අදාළ සුබසාධන සංගමයට. නමුත් ඒ සුබසාධන සංගමයේ පවත්වාගෙන යන සියලු වියදම් දරන්නේ රජයේ ආදායම් රජයේ වියදම් කියන්නේ වැය විෂයන් වලින්. ඒ වගේම ඒ සුබසාධන සංගම් වලින් වියදම් අරගෙන ඒ කියන්නේ වෙනත් කාරණා වලට වියදම් කරලා සුබසාධන සංගම් හරහා මේවා පියව ගන්න ක්‍රමයකුත් හැදිලා තියෙනවා. ඒතර මේ වියදම් සම්බන්ධ කිසිදු පාලනයක් නැහැ. මේවා අර වියදම් කරන පරිපාටිය සම්පූර්ණයෙන් බැහැර වෙලා තියෙනවා සමහර වෙලාවලදී. විශේෂයෙන් අපිට මෙතන පැහැදිලි කරන්න වෙන්නේ විශාල වශයෙන් රාජ්‍ය ආදායමක් අහිමි වෙනවා මේ සුබසාධන සංගම් වලට මේ ආදායම අපේ රාජ්‍ය ආදායමක් විදිහට සැලකන්නේ නැති නිසා. නමුත් තමුන්නාන්සලගේ කළමනාකරන රැස්වීම වලදී විගණන කළමනාකරන රැස්වීම වලදී පැහැදිලි වෙනවා නිතරම වගේ. මොකද මේ වගේ තම අපේ හමුදාවල නඩත්තු කිරීම සියලු කාරණා සුබසාධන කටයුතු වෙන්නේ අපිට රජයෙන් ලැබෙන මුදල ඉතාම අවමයි කියන කාරණේ මම හිතනවා නිතර අපේ විගණන කළමනාකරන කමිටු රැස්වීම වලදී අවධාරණය කරන කාරණයක්. නමුත් අපි ඒක පිළිගන්න අතරම නමුත් ඒක නිසා මේ සම්පූර්ණ මූල්‍ය පාලනය කියන මේ පරිපාටියෙන් අපිට බැහැර වෙන්න බෑ කියන කාරණේ අපි විගණන විදිහට දකිනවා. මේ සම්බන්ධව මම හිතනවා පුළුල්ව සාකච්ඡා කළ යුතු නිසා අපි මේ නිරීක්ෂණ ඉදිරිපත් කළා. අදහස් ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. අපි 2018 මේ ප්‍රශ්න කතා කළා දැන් අවුරුදු 5. ඉතින් මේදී විශේෂම විගණකාධිපතිතුමාගේ කරුණු පෙන්වා දෙන්නේ දැන් ත්‍රිවිධ හමුදාවේ සියලුම දෙනාට රජේ පඩි ගෙවනවා. එතකොට අනික් තියෙන උපකරණ සහ වාහන ඉන්ධන සේරමත් කරනවා. එතකොට මේ භෞතික හා මානව සම්පත් පාවිච්චි කරලා තමයි මේ මොනවා හෝ ව්‍යාපෘති හෝ මොනවා හෝ කටයුතු කරන්නේ. ඒ වගේම මේක තවත් අරමුදල් වගේක් තියෙනවා. ත්‍රිවිධ හමුදාවේ සමාජිකයින්ගෙන් වැටු වලින් කැපෙන මුදල් ප්‍රමාණිකුත් තියෙනවා. ඉතින් එතකොට මේ කරගෙන යන ත්‍රිවිධ හමුදා අපි කියන්නේ අනික් රාජ්‍ය ආයතන මේ විදිහටම අපි ත්‍රිවිධ හමුදාව දිහා බලන්නෙත් නෑ. අපි සූදානම් ඔබතුමාලා කරන සේවයට මේ වෙනමම අපි බලන්න සූදානම්. නමුත් හැබැයි හරියට කොහේ හෝ තිබිය යුතුයි. කොහේ හෝ මේ තොරතුරක් තියෙන්න බෑ. ඉතින් එතකොට මේ 2018ත් අපි මේ ගැන කිව්වා. ඉතින් දැන් මොකද්ද මේකට ඔයාලා මේ යෝජනා කරන දේ? ගරු
කරු සභාපතිතුමනි මේ සම්බන්ධයෙන් අමාත්‍යාංශ විසින් ක්‍රමවේදය සකස් කරලා ත්‍රිවිධ හමුදා ප්‍රධානී දැනුම් දීමක් කළා තියෙනවා. කවද සකස් කරලා යවුවේ? අපි 2023 තමයි දැනුම් දීලා තියෙන්නේ මේ ත්‍රිවිධ හමුදා ප්‍රධානීන්ට ඒ සම්බන්ධව. කවද 2023 කවද? නොවැම්බර් මාසේ. ඒ කියන්නේ මේ කාරක සභාවට කැඳෙවට පස්සේ ඒක සාකච්ඡා කරන්න පටන් ගන්න මේ ඒක තමයි අපි 2018 නේ අපි කිව්වේ 2018 කියපුවාම ඔබතුමාලා ඔඩිට් කරේ මිනිත් එක ගත්තා අරගෙන උත්තරයක් විදිහට සර්කියුලර් එකක් කරලා මෙතන ඉදිරිපත් කරනවා. ඉතින් අපිට මේක එහෙම බෑ. මේකට මොකද්ද ක්‍රමවේදය? ඒ ක්‍රමවේදය සම්බන්ධයෙන් අපි දැනුවත් කරලා දැන් මේ දැන් මේ ක්‍රමවේදය තියෙන්නේ ක්‍රමවේදය තියෙන නිමාඩු නිකේතන උත්සව ශාලා සහ මගින් 10%යි. යුද හමුදාවට. එතන නාවික හමුදාව 10%යි. ගුවන් හමුදාව. එතන මේ එක එක හමුදාව ඉතුරු 100 ප්‍රමාණය කොහටද දෙන්නේ? කරු සභාපතිතුමනි ඒකාබද්ධ අරමුදලෙන් යම්කිසි ආයෝජනයක් කළා තියෙනවා නම් ඒ සම්පූර්ණ ආදායම රජයට බැර කරනවා. ඒ හමුදාවල සුබසාධක අරමුදල් වලින් යම්කිසි ආයෝජනයක් කළා තියෙනවා නම් යම්කිසි ප්‍රතිශතයක් රජයටත් ඉතුරු ප්‍රමාණය සුබසාධක අරමුණ වෙනුවෙන් ඒක කියන්න අපිට මොන වගේ අරමුදල්ද තියෙන්නේ කොහෙද තියෙන්නේ? ඒක අපිට එක්ක එහෙමනම් ඔයාලා අපිට වගකීමක් ඇතුව කියන්න මේක එළියට කියන්න බැයි නම් ආරක්ෂක අමාත්‍යාංශයේ ගණකාධිකාරීවරයා විදිහට මම සම්පූර්ණ වගකීම බාර ගන්නවා ත්‍රිවිධ හමුදාවෙම මේ අරමුදල් පිළිබඳව අපි අධීක්ෂණය කරනවා. ඒ පිළිබඳව කිසිදු ගැටලුවක් නැහැ. මොනවා හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්නේ එක්ක එහෙම වගකීම් බාර ගන්න. දැන් ඔයාලා දන්නෙත් නැහැ කොහෙද තියෙන්නේ කියලා. මේ ත්‍රිවිධ හමුදාපතිවරු දන්නෙත් නැහැ මේකයි තිබෙන තත්ත්වේ. ඉතින් අපිට ලියුම් එනවා හමුදා සොල්දාදුවන්ගෙන් එයාගේ වැටුපෙන් කපනවා අපිට මොනවත් වෙන්නේ නැහැ කියලා. ඒක පැත්තක්. දැන් මේකේ අපි මේ තියෙන සියලුම ඒවා 100%ක්ම අසාර්ථකයි මේ මට්ටමින් කියලා කියන්නේ නැහැ. 50ක් විතර සාර්ථකව හොඳට වෙනවා. ඒත් නමුත් ඉතුරු 50 කියලා බලන්න එපා. මේකට ක්‍රමවේදයක් තියෙන්න ඕනේ මොකක් හරි. මෙහෙම සර්කියුලර් එකක් වල හරියන්නේ නැහැ. මේ සර්කියුලර් එක යවන්න කොහොමද ඔයාලා කමිටුවක් දැම්මද මොකද්ද? මුදල් අමාත්‍යාංශයේ මේකට අනුමැතිය එකක් මොනවාද? මුදල් අමාත්‍යාංශයේ සභාපතිතුමා අපි දැන් මේ ත්‍රිවිධ හමුදාවත් එක්ක සම්බන්ධ වෙලා හදපු මුදල් අමාත්‍යාංශයෙන් අනුමැතිය දුන්නද මේ සර්කියුලර් එකට? ඒක මුදල් අමාත්‍යාංශ නිකන් සර්කියුලර් කියවන්න බෑ. මුදල් සම්බන්ධව. උදාහරණයක් විදිහට සබත්තා මේ අපි මේ රැස්වීම පටන් ගන්න කලින් අපි තොරතුරක් ගෙන්න ගත්තා. විශේෂයෙන් නාවික හමුදාවේ බස් රථ 6ක් සුබසාධන පරමාන්තයෙන් ධාවනය කරනවා. මේකේ එක බස් රථයක් අධිසොකෝභෝගී බස් රථයක්. ඒ කියන්නේ ගොඩාක් නවීන අංගෝපාංග සහිත අධිසොකෝභෝගී බස් රථයක්. ඒ බස් රථය 2022 බස් රථය ඇතුළුව සම්පූර්ණ 2022 ආදායම ලක්ෂ 88යි. 2023 ආදායම ලක්ෂ 110යි. නමුත් අවුරුදු දෙකේ වියදම් කරලා තියෙනවා රජයේ මුදල් වලින් ඉන්ධන වලට 2022 මිලියන 7යි නඩත්තු වියදම් මිලියන 7යි 2යි. ඒතකොට සම්පූර්ණ එකතු මිලියන 9යි. අර ආදායම මිලියන 8යි. ඒතකොට මේ මිලියන 8ම ගිහිලා තියෙන්නේ සම්පූර්ණ සුබසාධන වියදම. සුබසාධන සංගමයට. 2023 දී මිලියන 11යි සම්පූර්ණ ආදායම ඒකෙන් මිලියන 9ක් ඉන්ධන වලට වියදම් කරලා තියෙනවා. ඒ වගේම නඩත්තු වලට මිලියන 2ක් වියදම් කරලා තියෙනවා. ඒතකොට මේ සම්පූර්ණ මිලියන 11ම ඇත්තම ලාභයක් නෑ මේකේ. මේ ලැබෙන ආදායමත් ගිහිලා තියෙන්නේ සුබසාධන සංගමයට සම්පූර්ණ. මොකද මේක සර්කියුලයිස් කරලා තියෙනවා නේවි එක තුල පැහැදිලිවම account number එකක් දීලා මේ සුබසාධන සංගමයට මේක බැර කරන්න කියලා මේ ආදායම. නෑ ඒකම ධර්මවලට යන්නේ නැහැ. අපේ භාණ්ඩාගාරේ සල්ලි වලින් තමයි තෙල් වලට සල්ලි දෙන්නේ. භාණ්ඩාගාරේ සල්ලි දුන්නේ එක යොදවලා ආදායම ඉන්නේ ආදායම එහාට. නෑ මාන ආදායම කොහෙන්ද ඒකට එන්නේ? ආදායම සුබසාධන සංගමයට යනවා. නෑ ඒක නෙමෙයි මම අහන්නේ. ආදායම කියලා හඳුන්වන්නේ කොහෙන්ද ආදායම? සල්ලි ගන්නේ කොහෙන්ද? හය ගන්න එකනේ බස් එක. කොහොමද කියලා අහන්නේ? නීවිගේ අඳුරගෙන දෙනවා යම් කැටගරිස් ස්ටාෆ් කැටගරිස් මේ බස් රථය පාවිච්චි කරන්න පුළුවන් කාටද කියන එක. ඒතකොට ඒ තීරණය මේ රෑන්ක්ස් අනුව හයර යනවා. ඒ මයිලේජ් එක තීරණය කරලා තියෙනවා කිලෝමීටර මෙච්චරයි කියලා. මේ ලැබෙන ආදායම තමයි මම මේ කිව්වේ ලක්ෂ 88යි ලක්ෂ 102යි කියලා කිව්වේ. ඒ භාණ්ඩාගාරයක් වෙන්න ඕන මං හිතන්නේ අඩුම ගානේ මේ වගේ සේවාව සපයනවා නම් ඒකේ ලාභය සුබසාධ සමිතියට ආවට කමක් නැහැ. ලාභයක් උපයනවා නම් දැන් මේක නිකන් අර සුබසාධ සමිතිය රජයේ මුදල් දෙනා වගේ වැඩක් නෙවෙන්නේ. නෑ දැන් මේ බස් එක ගන්නත් සල්ලි දුන්න ආණ්ඩුවේ සල්ලිනේ. හරිද වැරදිද? චෝගම් වෙලාවේ අපේ යුද හමුදාවට සහ නාවික හමුදාවට බස් රථ දෙකක් ඔය භාණ්ඩාගාරේ සල්ලි අරන් දුන්නේ. එහෙම ලැබිච්ච භාණ්ඩාගාරෙන් සල්ලි දුන්නේ. බස් ටික අරගෙන ඒ රාජ්‍ය නායක ප්‍රවාහන කටයුතු අවසන් පස්සේ හමුදාවලට දුන්නා එක තැන් වලට දුන්නා.
බණ්ඩ අවසානයේ සල්ලි නිකන් හම්බුනේ නෙමෙයි. දැන් ප්‍රශ්න තියෙන්නේ දැන් සුබසාධක සංගමයට ගත්ත සල්ලි තමයි මේ වගකීමක් නැත්තේ මොකක්ද? නෑ එතකොට මේ සුබසාධන අරමුදල ගැන කවුද බලන්නේ? How big is the fund and how is it audited? ඒ හමුදාව ත්‍රිවිධ හමුදාවල ගිණුම් වංශ වලින් ඒ සම්බන්ධයෙන් ගිණුම් කටයුතු සහ විගණන කටයුතු කරනවා සභාපතිතුමා. දැන් ඔබතුමාලා ගාව ලංකාවේම ත්‍රිවිධ හමුදාවල මේ අරමුදල් ලේඛනයක් තියෙනවද? ඒ හමුදාපතිවරුන් ගාව වෙනම තියෙන තම තමන්. නෑ ඔයාලා ගාව. අපි තුනේ අපි එකතු කරන්නේ. ඉතින් ඔයාලා තියාගන්න ඕනනේ. ඉතින් ආරක්ෂක අමාත්‍යාංශය තියෙන එකනේ. Do you all not have a additional secretary? Do you all not have a, now you are responsible for the government, no? They are an agency within the government. So you are the, either you or the secretary is the final accounting officer for the ministry. So do you not have a mechanism? Is welfare, I am not of course bothered about this 12 million, 13 million. We are talking about a national defense here. But do you all not have a mechanism by which this been monitored and reported? You don't have to come it publicly and tell. At least internally, is there a way that everybody is satisfied? That is exactly the Auditor General's question is. There should be one. Now during the war, we know we couldn't do this because we were fighting one of the most marigendering terrorist group in the world. That's okay. But the war had ended 14 years ago. No? Now we must have a system where the military's respect is not been questioned. හමුදාවක ගෞරවය කාටත් ක්වෙස්චන් කරන්න බැරි තත්ත්වයට හැතරෙන්න එපා හමුදාව. දැන් මෙවැනි හේතුන් නිසා ප්‍රශ්න මතුවෙනවානේ. ඔබතුමාලා නේ මයික් එක දාලා. ඇතනම දැන් මේ දැන් ওই ෆන්ඩ්ස් විදියට යන හින්දා සහ සමහරට අපේ බජට් එකට ඍජුව සම්බන්ධ නැති හින්දා මිනිස්සු විදියට අපි සමහර ඔය වෙල්පෙයා සම්බන්ධයෙන් දැනුවත් නැහැ ඇත්තටම. නෑ පොඩි සම්බන්ධයක් නැති හින්දා කියලා කියන්නේ මොකද්ද? දැන් අපි හිතමු දැන් ආමි හෝ නේවි ඒක වෙනම ආයතනයක් විදියට දැන් අපිට සම්බන්ධ වෙන තැනක් තියෙනවා. දැන් ඒ ත්‍රිවිධ හමුදාවේ ඔඩිට් කමිටි එකට ඔයාලා යනවද? අපි ඉන්ටර්නල් ඔඩිට් යනවා සර්. කෝ ඉන්ටර්නල් ඔඩිට්? ඔයා යනවද ත්‍රිවිධ හමුදාවේ? ඔව්. ඒක ඔයා ගිහලා මොනවද කරන්නේ? ඒක සර් එතන ඇජෙන්ඩා එක හදනවා එතන ඉන්ටර්නල් ඔඩිටර්. ඒ ඇජෙන්ඩා එකේ සාකච්ඡා කරන කරුණු සම්බන්ධයෙන් අපි නිරීක්ෂණ මම යන්නේ නිරීක්ෂක විදිහට වෙනම කමිටුවක් ඉන්නවා ඒකට. ඒ කමිටුව උපදෙස් දෙනවා ඒ අවශ්‍ය ඒවා මේ නිවැරදි කරන්න කියලා. නිරීක්ෂණ සහ මමත් ඒ වෙලාවට අවශ්‍ය අදහස් දක්වනවා සමහර දේවල් නිවැරදි. ඔයා දැන් ඊළඟ සැරේ ත්‍රිවිධ හමුදාවේ ඔඩිට් කමිටි එකට ගිහිල්ලා දැන් මේ නිරීක්ෂණ එතන කියන්න ඕන ඔයා. හරි සර්. මේක සර් අපේ එන අවුරුද්දේ මුල ත්‍රිවිධ හමුදාවම කැඳවනවා. අපි ගිය සැරවත් කැඳවලා තියෙන කැඳවනකොට මේවා නිවැරදි වෙලා තියෙන්න ඕනේ. පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ මේ the issue is Army Navy Air Force අපි ත්‍රිවිධ හමුදාව කියලා කියන්නේ මේක මොනිටර් කරන්නේ එතකොට කවුද? ආරක්ෂක ලේකම්තුමාද? ආරක්ෂක ලේකම්තුමා යටතේද මේ ඔක්කොම තියෙන්නේ කියලා මට කියන්නකෝ ත්‍රිවිධ හමුදාව. මොකද මෙහෙම දෙයක් මේක ලොකු ප්‍රශ්නයක්. ඉන්ටරැක්ට් ඕගොල්ලන් ත්‍රිවිධ හමුදාවක් හැටියට මේගොල්ලෝ දන්නේ නැත්නම් මේගොල්ලෝ දන්නේ නැත්නම් මේගොල්ලෝ දන්නේ නැත්නම් මේ ත්‍රිවිධ හමුදාව තුල වෙන දේවල් ඒක ලොකු ප්‍රශ්නයක්. ඇත්තටම. ඒතකොට ඒක දන්නේ ආරක්ෂක ලේකම්තුමාද මේක මොනිටර් කරන්නේ මේ ඔක්කොම? මට පොඩ්ඩක් ඒකට උත්තරයක් දෙන්න පුළුවන්ද කාටද? නෑ මැඩම් උත්තරයක් දෙන්න. මැඩම් මෙහෙම එකකින් අදහස් කරන්නේ අපි මිනිස්සිය දැනුවත් නැතුව මේ ඒ ආයතනවල ක්‍රියාකාරකම් වෙනවා කියන එක නෙවෙයි අදහස් කරේ. අපේ ඒ දැන් මිනිස්සියක් යටතේ ඒ ආයතනවල තියෙන සාමාන්‍ය ක්‍රියාපටිපාටි අධීක්ෂණය වෙන එක සාමාන්‍ය වෙනවා මම මේක අදහස් කරේ. ওই විශේෂ අරමුදල් මොනවා හරි ව්‍යාපෘති සම්බන්ධයෙන් ලොකු සම්බන්ධයක් නැති නිසා නමුත් මම පිළිගන්නවා අපි මේක ගැන තව විශේෂයෙන් බලලා අපිට අවස්ථාවක් දෙන්න වෙනවා. අපි රිවිව් කරලා දෙන්නම් මේකට තව විශේෂයෙන් අපි මැදිහත් වෙන්නම් මේක සුපර්වයිස් කරලා මේකට මේක ක්‍රමවේදයක් හදන්න. අනිවාර්යයෙන්ම මේක විය යුතුයිනේ. එතකොට ආරක්ෂක ලේකම්තුමා තමයි ඕගොල්ලෝ මේ ඔක්කොම ආරක්ෂක ලේකම් හැටියට මේක බාරව ඉන්නේ. මේ ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය ඔක්කොම බාරව ඉන්නේ එතුමා. එතකොට මට ප්‍රශ්නයක් තියෙනවා එතුමා දැනුවත්ද? අඩුම ගානේ මේ ත්‍රිවිධ හමුදාවේ අපි මේ කතා කරන මේ විෂයන් ගැන එතුමා දැනුවත්ද? එතුමා වෙනුවෙන් කාට හරි ඒක මට උත්තරයක් දෙන්න පුළුවන්ද?
මැඩම් මෙහෙමයි දැන් ත්‍රිවිධ හමුදාව කියන්නේ ආමි නේවි එයාපෝස් කියන එක වෙනම හෙඩ් තුනක් විතර යන්නේ බජට් එකේ. එතකොට ඒ කට්ටිය දෙපාර්තමේන්තු ප්‍රධානියෙක් විදිහට තමයි සලකන්නේ මුදල් අමාත්‍යාංශය. එතකොට දෙපාර්තමේන්තු ප්‍රධානියා විදිහට ආමි කමාන්ඩර්ට, නේවි කමාන්ඩර්ට, එයාපෝස් කමාන්ඩර්ට මූල්‍ය බලතලයේ සීමා සේරම දීලා තියෙනවා. ආරක්ෂක අමාත්‍යාංශයේ විදිහට අපි මොනිටර් කරන එක තමයි ඇත්තටම වෙන්නේ. නමුත් අර දෙපාර්තමේන්තු ප්‍රධානියා තමයි සම්පූර්ණ එතන වග කියන්න ඕනේ. ඒතර ආරක්ෂක අමාත්‍යාංශයේ තියෙන ටෙන්ඩර් වලින් යම්කිසි ලිමිට් එකෙන් එහා කරන එකයි. එතකොට ප්‍රොමෝෂන් වලට එකයි. යම්කිසි පැමිණිල්ලක් ආවොත් ඒ ටික සහ මොනිටර් කරන එක තමයි ඇත්තම තියෙන්නේ. එතකොට හමුදාපතිතුමා දන්නවා හමුදාවේ තියෙන ওই සුබ සාධන සම්පූර්ණ එතුමා දන්නවා. එතකොට නේවි එකේ ඉන්න හෙඩ් දන්නවා ඒගොල්ලන්ගේ. එතකොට එයාෆෝස් එකේ හෙඩ් දන්නවා ඒගොල්ලන්ගේ. එහෙම දෙයක් දැනට මෙතන තියෙනවා. I just want to මෙහෙම කරමුද? දැන් ඔබතුමාලා ත්‍රිවිධ හමුදාව සහ ඔබතුමාලා යටතේ ආරක්ෂාවට අදාළ ඔය ඔත්තුකරුවන්ට දෙන්න අරවා මේ වනම නම් ඒ ගිනුම් මොනවත් අපිට තොරතුරු එපා. හරිද? ඒවා හොයන්නෙත් නැහැ මොකවත් නැහැ ඒවා බලා ගන්න. අනිත් සියලුම ගිනුම් වල තොරතුරු ලේඛනයක් අපිට ඕනේ. කඳවුරු මට්ටමින් අරමුත් ගිනුම් ගම්මු අපි. ගිනුම් ගත්තාම තමයි මෙහෙම වෙන්නේ. account එකක් open කරලා තියෙනවා. Yeah. බැංකුවක account එකක් open. It is going via a bank no? bank account open කරන්න ඕනේ. දැන් අපිට පුළුවන්කමක් නැහැනේ දැන් ලසන්ත මේ 30 කියලා account open කරන්න බෑනේ. ආරක්ෂා එක්ක අහවල් කඳවුරසව මොකක් හරි එහෙම ඔය account open කරන්න ඕනේ. එතකොට ලංකාවේ බැංකු වල ඉස්සෙල්ලා මේ ඒ ගිණුම් ටික ගන්නකො. ඒ ගිණුම් ටික අරගෙන කවද්ද පටන් ගත්තේ කීයද බැලන්ස් එක මේ ගිණුම මොකද්ද කියන එක වාර්තාවක් හදන්න. Audition, I just want to clarify the point that Additional Secretary brought in. Are you saying by all the other ministries, the Secretary is the final financial official? So are you saying in this case it's not the case, the department heads are responsible to the treasury directly? That's what you mentioned. So therefore either between ඒක තමයි. ඉතින් එතුමා දැනගන්න එපා. එතුමායි අතර අතිරේක ලේකම් කෙනෙක් ඉන්නවා නම් ඔබතුමා දැන් ඉන්නවා වගේ ප්‍රධාන ලේකම් අමාත්‍යාංශයේ ප්‍රධාන ලේකම් අතිරේක ලේකම් අතර තමයි භාණ්ඩාගාරය තමයි ගනුදෙනු කරන්නේ. දෙපාර්තමේන්තු ප්‍රධාන නිලධාරීන් කියලා භාණ්ඩාගාරයට කියන්නේ අපි මෙන්න වේදම තියනවායි කියලා. So I think your presentation lacked something there. You and General Kamal Gunaratne, right? Yeah. So those are the two people constitutionally should be settling accounts to treasury. That is, I don't know whether it's because of military. I want to clarify with this. Is that right? That is the point. So I think you all need to have, maybe you all have a lack of staff. I don't know. Gather a team and have that direct relationship. Then the Navy commander, Army commander, Air Force commander cannot say no. We'll settle directly our accounts to treasury. No. End of the day, you are. Now remember, in this country, unfortunately or fortunately, හිටපු ජනාධිපතිවරුන්ට නඩු දාලා ශ්‍රේෂ්ඨාධිකරණය දැන් වග උත්තර ඉල්ලනවා. ඉතින් අපි මේ උත්සාහ ගන්නේ කොහොමද මේ කමිටුවෙන් ඔබතුමාලට උදව් කරන්න කියලා. තව මොකද හමුදාව කියන එක ජාතික මට්ටමේ ගෞරවයක් තියෙන ඕන තැනක්. On that, Chair, if you permit me, this who is the author of this report? ඔරිජිනල්. අපි ලේකම්තුමා දැන් පැහැදිලිද අපි කියපු එක? දැන් අපි තවදුරටත් මේ පිළිබඳව කන්ෆර්ම් කරලා සිකුරාදා එවන්නම් මේ ලියුම. එතකොට අපි ඉල්ලීමක් කරන්නේ ඔයාලගේ ත්‍රිවිධ හමුදාවෙම තියෙන මොනම ආකාරයකටවත් ආරක්ෂාවට අදාළව තිබෙන ගිණුම් මොනවත් තොරතුරු එපා අපිට. ඒවා අපි ඉල්ලන්නේ නැහැ. Sensitive documents ඔබ දෙන්න එපා. Sensitive ඔබ දෙන්න එපා. නමුත් අනෙක් සියලුම මේ හමුදා කඳවුරු මට්ටමින් පවා විවෘත කරලා තිබෙන බැංකු ගිණුම් ගිණුමේ නම මොකද්ද මොන ශාඛාවේද කවද්ද ගිණුම පටන් අරන් තියෙන්නේ වර්තමාන මොන ඒ කියන්නේ අරමුණ ස්ථාවර තැන්පතුවක්ද ඉතිරි කිරීමේ ගිණුමක්ද ජංගම ගිණුමක්ද කියන ගිණුම් වර්ගයයි ඒක මොකක් උදෙසාද ඒක තියෙන්නේ අස්සම් කිරීමේ අයිතිය කෙන්ද කාටද ඔව් කියන එක පිළිබඳව ඔරිජිනල් just before I go අපිට ජනවාරි 10 වෙනිදා වෙනකොට මේ බැලන්ස් එකක් ඕනේ. I just have this because I want to be fair by them.
page 4 එතකොට ඔයාලගේ මේ ආරක්ෂක අමාත්‍යාංශයේ දැන් ඔය ආරක්ෂ සෙන්සිටිව් කටයුතු සම්බන්ධව තියෙන නිලධාරිය ඇතුලේ ඒ නිලධාරි ගාව අර ඒ සම්බන්ධව තියෙන කිනුම ඔයාලා තියාගන්න. ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. Honorable Chair, page 4 of the report of the Auditor General that we tabled today, the second table, there is some discrepancy. You say CADA information. Approved CADA is 606, you say. Then actually is 498. Then the difference should be 108, no? How did it arrive at 122? Am I making a calculation error here? Should be adjusted to that. So that 108 plus the 14 makes the 122. Yes. That's what you are saying? Yeah. Okay, right. Thank you. අපි මේ තොරතුරු ගිනුම් තොරතුරු ඉල්ලුවේ අපි 2018ත් මේක මේ ප්‍රශ්නේ මහලා අපි කිව්වා ඔබතුමාට මේක දිගින් දිගටම කියන්න ඕනේ මේ ඒ වගේ මේකට ක්‍රමවේදයක් හදන්න කියලාත් කිව්වා ඉතින් ඔබතුමාලා ඒකට ක්‍රියාමාර්ගයක් කරගෙන තිබුණේ නමුත් මේකට ක්‍රියාමාර්ගයක් ගත යුතුයි ඉතින් ඒ මතය තමයි අපි කාර්ක සභාව විදියට ඉන්නේ ඒ නිසා තමයි මේ සියලුම තොරතුරු ටික ඉල්ලන්නේ ඒ වගේම අමාත්‍යාංශයේ විදියට මින් ඉදිරියට මේකට ක්‍රමවේදයක් සහ අධීක්ෂණයක් අනිවාර්යයෙන්ම වැඩ පිළිවෙලක් සකස් කරන්න ඕනේ මේකට. ඔව් හරි ගන්න ඊළඟ. ඊළඟ කාරණය විශේෂිත කාරණයක් ත්‍රිවිධ හමුදාව සඳහා ආහාර ද්‍රව්‍ය ප්‍රසම්පාදනය. මේකෙදී පොප් ඩිරෙක්ටිව් එක දීලා තියෙන්නේ සපයන ලද ආහාර සම්බන්ධයෙන් හමුදාවන්ගේ ප්‍රතිචාර ගැනීම දත්ත පද්ධතියක් පවත්වාගෙන යාමේ අවශ්‍යතාවය. ඒක දත්ත පද්ධතිය තවදුරටත් මම හිතනවා ක්‍රියාත්මක වෙලා නැහැ. ඒ වගේම කෝප් ඩිරෙක්ටිව් එක සම්පූර්ණ වෙලා නැහැ වගේම අපි මේකේ නිරීක්ෂණය කරන මේ ප්‍රසම්පාදනය තුල විශාල වශයෙන් වේරියන්ස් එකක් ඒ කියන්නේ ඇක්චුවල් ප්‍රයිස් එකයි කොන්ට්‍රැක්ට් ප්‍රයිස් එක අතර ඒ කියන්නේ සාමාන්‍යයෙන් සමහර අයිටම්ස් අපි කැල්කියුලේට් කරා 110ක වගේ වෙනසක් මාකට් ප්‍රයිස් එකයි මේ ඇග්‍රීඩ් ප්‍රයිස් එකයි අතර. ඒ වගේ අසාමාන්‍ය වෙනසක් එක තමයි මේ කොන්ට්‍රැක්ට් සමහරට ආහාර වර්ග අනුව පිරිනැමෙන්නේ. ඉතින් මේක කොහොමද මේ අසාමාන්‍ය වෙනසක් වෙන්නේ සහ ඒ වගේම කොන්ත්‍රාත්කරු 25 දෙනෙක් වගේ ප්‍රමාණයක් තමයි මේ සමස්ත ශ්‍රී ලංකාවේම කඳවුරු වලට මේ ආහාර සැපීම් කරන්නේ for a long time very long time yeah then ඒ වගේම වරගෙනත් කොන්ත්‍රාත් එස්ටිමේට් වටිනාකම ගණනය ඒක තමයි එස්ටිමේට් වටිනාකම ගණනය කරපු ආකාරය. දැන් අපි ඇත්තම සාම්පලයක් වගේ අරගෙන ගණනය කරා. ඒ ගණනය කිරීමේදී අපිට පැහැදිලිුනේ ලොකු වේරියන්ස් එකක්. ඒ කියන්නේ දැන් මේක ප්‍රාදේශීය මට්ටමේ මිල ගණන් සැලකෙන්නෙත් නැහැ. ඒතකොට මෙහි මධ්‍යගත විදිහට තමයි මේක මුළු ලංකාවට අදාළ විදිහට මේ ගණනය කිරීම කරන්නේ. ඒතකොට මේක තුල විශාල වශයෙන් මම හිතන රජයේ වියදම දරන්න වෙනවා. මොකද අධික වියදමක්. මොකද මේ සියලු variances වලින් ඔක්කොම ඉන්නේ අපිට අවාසිදායක variances. ඒ කියන්නේ මාකට් ප්‍රයිස් එකට වඩා 100ට 500කට වඩා සමහර 1000කට කිට්ටු සමහරට අගයන් තිබුණා මාකට් එකේ ප්‍රයිස් එක. ඒකට මේක තුල වෙන අධිගෙවීම සම්බන්ධයෙන් මේක අවම කරගන්න මොකද්ද අනුගමනය කරන්න පුළුවන් ක්‍රම මේකේ ප්‍රායෝගික තත්ත්වයක් අපිට පැහැදිලි. මොකද විශාල වශයෙන් ආහාර සපයන කොන්ත්‍රාත්තුවක් මේක. ඉතින් මීට වඩා මේක පහසු ක්‍රමයක් හෝ AG, do you have for our own calculations? Do you have a rough idea? I mean, this is food, so we are very sensitive. We don't want to talk about this too much. But because even food, end of the day, it's finances. That's why we are worried about, no? We have to be accountable to the people and the treasury. ඒ කැම ගැන කතා කරනවා නෙමෙයි අපි කැම නිසා තිබෙන ආර්ථිකය ගැන කතා කරන්නේ. මොකද කැම කියන එක අපේ සංස්කෘතියට සංවේදී දෙයක් අපි ගැන කතා කරන්නේ නැහැ. මොකද අපිට තිබෙනවද අවබෝධයක් මේක කොච්චර ලොකුද මේ බජට් මේ එස්ටිමේට් එක. 3 forces, 3 meals, tea and coffee and all the others supply කරන්න කීයද මේ බජට් එක කීයද මේක? බිලියන 96 billion 96 billion. Okay. What, you know, I'm very honestly telling you all, I deal with these foreign delegates, no, diplomats, no. I don't want to mention the name. Recently, a European diplomat told me this tender is one of the most corrupt tender processes. Exactly as AG said, there are only about a clan of 20 people who controls this.
and they are deeply corrupt. මම දන්නේ නැහැ. ඉතින් මම විස්තර දන්නේ නැතුව මම කියන්නේ දෝෂාරෝපණය කරන්නේ නැහැ ඔයගොල්ලන්ට. But is it true this allegation? How can we reduce it? But to my understanding, there's still arrears also, I think, that should be paid to some of these people who have been supplying food මේ to the චෝදනාව Army and Air Force. අසත්‍යද සත්‍යද කොහොමද අපි ඒ සත්‍යතාවය සහ ඒකේ තාවුරුභාවය වැඩි කරගන්නේ කියලා මම අහනවා. සර් මම ඒක පැහැදිලි කරන්නම්. පළවෙනි එක ගත්තොත් එහෙම අර පළවෙනි කරුණ තමයි අර දත්ත පද්ධතියක් හදන්න කියපු කරුණ සර්. ඔව් ඒකේ කරුණු දෙකක් දෙනවා. ඇත්තටම procurement එක implement කරන්න අපි e-procurement කියන එකක්. ඒ කියන්නේ බිඩ් කරන වෙලාවෙ ඉඳලා ඉවැලුවේෂන් එක දක්වා ඉලෙක්ට්‍රොනික ක්‍රමයට කරන එක. දෙවෙනි එක තමයි contract administration එකට අපි කොහොමද පරිගණක පද්ධතිය පාවිච්චි කරන්නේ. එතකොට අපිට e-procurement එක ආයතනයක් විදිහට තනියෙන් කරන්න බෑ. ඒක දැන් treasury-යෙන් මුළු ලංකාවටම e-procurement introduce කරලා තිනවා. අපි ඒගොල්ලොත් එක්ක කතා කරගෙන යනවා මේකටත් නෑ treasury-යෙන් කරනකම් බලාගෙන ඉන්න එපා. මට චුට්ටක් දෙන්න මම හිතන්නේ ඒකස ලොකු ඒකට නීති අනුකූලයට කඩකුත් නැහැ අපිට MOD එකට e-procurement කරන්න ඒකට අයිතියක් නැහැ. මොකද ගයිඩ්ලයින් එක අදත් තියෙන්නේ e-procurement not allowed කියලා. මම කියන සර්ල අතරම අදහස් කරේ මේකේ contract පරිපාලනයේට database එකක් තියාගන්න කියන එක සර්. ඇත්තටම මේක මම හිතා ඔඩිට් එකේ කියපු කතාව එකඟ වෙන්නේ නැහැ. ඇත්තටම ඒක සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක වෙනවා. දැන් මම ඔඩිට් එකේ නිලධාරි මහතුන්ට කිව්වා නේවි එකේ සම්පූර්ණයෙන්ම ඒගොල්ලෝ ඩෙවලොප් කරපු සිස්ටම් එකක් තියෙනවා. ඒකේ සර් එක කැම්ප් එකක් ගත්තොත් ඒකේ ස්ට්‍රෙන්ත් එක මේ අද දවසේ දාපු ගමන් ඒකෙන් එදාගේ මෙනු එකට අනුව ඩිමාන්ඩ් එක ක්‍රියේට් වෙනවා. ඔටෝමැටිකලි ඩිමාන්ඩ් එක සප්ලයියට යන්න පුළුවන්. එතකොට ඒකේ පුළුවන් සර් එක එකනා එක එක සප්ලයියර් මොනවද සප්ලයි කරලා තියෙන්නේ මොනවද ඩිලේ කරලා තියෙන්නේ එයාගේ අවුට්ස්ටෑන්ඩින් මොනවද පේමන්ට් මොනවද යනාදි වශයෙන් ඕනම ඩීටේල් එකක් දැන් නේවි එකේ ඒක තියෙනවද ඒ software තියෙනවා සර් තියෙනවා ඒක software ගණිත එකට සර් එයාර්ෆෝස් එකේ තියෙනවා නේවි එකේ 100%ක් තියෙනවා ආමි එක දැන් ස්ටාර්ට් කරලා ඒගොල්ලෝ ඩිසෙම්බර් 30 ඒගොල්ලෝ එක ටිකක් ඩිලේ එකක් තියෙනවා පිළිගන්නවා නමුත් ඒගොල්ලෝ ඇග්‍රී වෙලා තියෙනවා 12:31 වෙනකොට ඒකේ පළවෙනි ස්ටේජ් එක කරනවා කියලා ඒ අපි ඩිරෙක්ටිව් එක අනුව සර් වැඩ කරා දැන් අපි අහන්නේ නේවි එක සාර්ථක එකක් කරලා තියෙනවා නම් ඔව් සර් එතකොට හමුදා තුන වෙනස් වුණාට එතන පරිපාලනය සහ සිස්ටම් එක එකයිනේ ඉතින් එතකොට ඇයි ඒ සිස්ටම් එක මේකට ගන්න බැරි තියෙනවා සර් දැන් නේවිත් කරලා තියෙනවා එයාර්ෆෝස් එකත් 100% කරනවා ආමි එකේ සර් දැන් කරගෙන යනවා අපි 12:31 වෙනකොට ඒකේ පළවෙනි ස්ටේජ් එක ඉතින් හැබැයි වී යුත්තේ ඔයාලා එක සිස්ටම් එකක් හදලා ඔයාලා ඒක දීලා ඔයාලා සුපර්වයිස් කරන්න සර් මේවයි ඔයාලටත් ලින්ක් එකක් තියෙන්න බෑ සර් මේ සිස්ටම් එකේ එකක් ඔයාලා අමාත්‍යාංශයේ විදිහට අමාත්‍යාංශලත් කාර්යභාරයක් තියෙනවනේ දැන් මේකේ ඇරේන්ජ්මන්ට් එක සර් ඒ එන්ටිටි තුනේ 10 එකේ ඒ කොන්ත්‍රාත් පරිපාලන කටයුතු කැබිනට් පේපර් එකෙම තියෙන අදාළ එන්ටිටි එකට. එතකොට ඒගොල්ලෝ තමයි LD ඩිලේ පේමන්ට්ස් කපන්නේ පේමන්ට් කරන්නේ. તો එයාලා ගාව තමයි database. Officer, that's okay. Now I have 17 universities and 19 postgraduate institutes. They run their own. They don't have a centralized information system. But myself and HE needs to have access to them. For instance, before HE went to Singapore, he asked me how many degree holders are coming out of our universities with IT degrees. So none of them didn't know. UGC didn't know. So therefore, a central information system is important for executives to make decisions. You, additional secretary, and those hierarchy need to know immediately on a daily basis even, punch in and find out. That's why data management is, there's a whole thing called data science, no? ඉතින් ඔබතුමාලාට තීරණ ගැනීමේ විධායක නිලධාරීන් උඩ ඉන්න මුදල් ආරක්ෂක ඇමතිවරයා ලේකම්වරයා ජනාධිපතිවරයාගේ ලේකම්වරයා කියන ඒ ප්‍රධාන කණ්ඩායම පුළුවන් වෙන්න ඕනේ ඒ තොරතුරු මම ඔඩිටර් ජෙනරල් එකෙන් මං අහන්නේ ඔය මොන ආහාර වලටද අධික මිල 100%ක් ගිහලා කියන්නේ